What's up? ලබ්බේ තොයිලේ පොල් මුඩ්ඩා උද්දනේ පොඩ්ඩයි කිය ගැන කුඩ්ඩා මුන් දන්න මගේ නෑ බදන් කන පුරුද්දක් ඒ උන්නතේ හුත්තා කියන ගැන මුද්දක් මොන හුත්තද සුන්න දූලි සුන්න කරන සුන්නන් චුට්ටක් පුදි උත් කපොති පුත්තා උදේලා තෝනි කල්ල තෝනි කුත්තා දේවදත්ත ක්ලේමින් උළු බුත්තා මන් දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාරේ කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. උඹේ කතා වලින් පෙන්නේ මම ඉද්දි ඩුබායි සමහරෙකුට වගේ උඹටත් ගොඩක් දුකයි ඉරිසියාකම උඹේ චරිතෙට බොකයි ටොකයි මම උඹට දෙන්නේ එක ටොකයි මං ඇත්ත කිව්වම රිදුනද සුද්දා දවස් තුනක් මං ගැනම හිතුවද සුද්දා උඹ දන්න ස්මෝක මම වැළලුවා පසුද්දා උඹ මව වුස්ස පසුතැවේ පසුද්දාම උඹේ කැරිකම උඹේ හැලි කියා දේවි මගේ පිරිමිකම මගේ ගෑණි කියා දේවි උඹේ වදන් ඇයිලා මොන ගෑණි ගියා වේලි මගේ වදන් ඇයිලා උඹේ ගෑණි තිනා වේවි පිස්සුද හොත්ත ඔබ තත්තර එන්න කවුද කළේ උත්සාහ? මං ඔන තියෙන උඹව දැන් ඉන්න තැනින් උඩට උස්සා. අතන මෙතන විවේචනය කරන උඹ නා පුන්සා. මං කුඩ්ඩ ලෝකේ වටේ දුවන්න පුළුවන් උඹ තුස්සා. මං කුඩ්ඩා. ඉපදෙද්දි තුප්පා දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. පටන් ගත්තා යුද්ධ සෙල්ලම කරනවා සුද්ද. ලක්ෂ ගණන් හම්බ කරන කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර. ලංකාව හොල්ලපු කුඩ්ඩා. උඹේ ඔය මුද්ද තියාගනි හුත්ත. සෙල්ලම කුඩ්ඩු කරනවා අද කුඩ්ඩා. වදන දැන් මේ සැනි දැන දුන්දා. දැක්කම් පේන කොක් කියන කෝක කමෙන් කුක්කා. ඕක තමයි මට දැන් ඔනුනේ උලුප්පා. ඔහොම තමයි අනිත් උන්ව දන්නේ මං පුලුස්සා. මිනිස්සු තමයි මව තිබේ උඩින් උස්සා. උන්ට දෝදු නෑ උන් දන්නා කවුද සුදුස්සා. උඹේ මූණෙන් පේන උඹට නෑ මව රුස්සන්නේ. උඹ වදන් වැඩ එකේ ගති ගුණ පුස්සක් නේ. උඹ දන්නේ වත් නෑ කවුද කියලා ස්මෝකා. එක වචනයක්වත් කතා කරලා නෑ කොහොම. ළඟ ගියා වගේ නම් මතකයි එක මොහොතක්. එහෙම උඹ මගේ ගැන කියවන්නේ කොහොමද? උඹේ යාළුවෝ ගැනත් උඹ බොරු කිව්වේ ඔහොමද? උඹේ වටේ යාළුවෝ රැඳෙන්නේ නැත්තේ ඕකද? ස්මෝකාට ට්‍රැක් ද ට්‍රැක් තමයි බයිපෝලා. ගන්නම ආස ඒකමයි හුකෝලා. උඹ ඔය බැල්ලි කියන එක මගේ මල්ලි. උට වදන් දැම්මොත් මටත් නෑ පන්සල් පල්ලි. අපි ගේම ගාන අපි හොයනවා සල්ලි. තොපි වගේ ඉන්න හුත්ත ගෙදරට ගල්වි. පුපුදු ඇයි කැරි පුරුදු? උඹ මුදු සුමුදු පැටියෙක් මට පුතු වූ. උඹ වදන් හොඳයි හැබැයි ගඳයි වගේ සුදුලුන්. උක්කුසෙට සුපිරි ගොදුරක් පොර කුකුළු. ගෙවන්න ණය නෑ කාටවත් මට වාරිකව ස්වයංක්‍රීය සල්ලි එනවා ගිනුම් වලට මාසිකව. හුත්ත මම රැප ලංකාවේ මිල අධිකම ගෑනුන්ගේ යැපෙන කීම උඹේ මොලේ මදිකම. උඹේ තියෙන කැත කැලි මට කරකෝලා එව්වත් ඒවා ආපිට යවෙනවා හරෝලා. මං ඇත්තෙන් ඉන්නේ බය නෑ ඔර වගේ අවුරෝරා. ඒකයි බොස්සා හිනා වෙලා ඉන්නේ අවුලෝලා. මං කුඩ්ඩා ඉපදෙද්දි දුප්පත් දැන් ඉන්නේ වගේ සුද්දා. උන් මට කියන්නේ කුඩ්ඩා. අලුත් අවුරුද්ද ස්මෝක වෙලා රුද්‍ර පටන් ගත්ත යුද්ධ.